ඔබ සැමට යහපතක්ම වේවා. කිසිවර්ෂ 2013ක් වූ ඔක්තෝබර් මස 7 වන සඳුදා දින සිට කිසිවර්ෂ 2013ක් වූ ඔක්තෝබර් මස 14 වන සඳුදා දින දක්වා ලග්න 12ට අනුව ලග්න පලාඵල සුභ අසුභ ඵල. මේෂ ලග්නයෙන් උපන් ඔබේ විවාහක ස්ථානයේම සතිය ආරම්භය සමග ශනි, සඳු, රාහු, බුධ කියන ග්‍රහයින් ඉන්නවා. මේ අනුව ඇත්තටම මේෂ ලග්න හිමියන්ට විවාහ පැත්තෙන් අසුභයි. විවාහ පැත්තෙන් ඇතිවන මේ අසුභදායක තත්ත්වය විවාහ දිවි ගත කරන අයටත්, විවාහ අපේක්ෂාවෙන් පසුවන අයටත්, ඒ වගේම ආදර සම්බන්ධතා වලට සම්බන්ධ වී සිටින අයටත් විශේෂයෙන් බලපානවා. එතරක් එපමණක් නෙවෙයි. හවුල් ව්‍යාපාරිකයන් අතර පැවති අවුල් තවත් වැඩි වෙනවා. අමුතුවෙන් අවුල් ඇති වෙනවා. අවුල් ව්‍යාපාර වලින් පාඩු ගෙන දෙනවා. දෙමව්පියන්ගෙන්, සහෝදර සහෝදරියන්ගෙන්, පවුලේම හිතවතුන්ගෙන් යම් දෙයක් ඔබට මේ දිනවල ලැබීමට තිබුණා නම්, මේ සතියේ එය ලැබීමට තීන්දුව වී තිබුණා නම්, එය තවදුරටත් ප්‍රමාද වෙන බවක් තමයි පෙනී යන්නේ. නමුත් අනිකුත් අංශ වලින් ඔබට සුබයි. සුබ දිනය වන්නේ වඩාත්ම මේ සතියේ බ්‍රහස්පතින්දා දිනය. ඔබට අසුබදායක දිනය වන්නේ මේ සතියේ ඉරිදා දිනය. ඔබේ සුභ අංකය වන්නේ මේ සතියේටම අංක 7.